දින කිහිපයකින් සම්පූර්ණ ගමනාගමනය, තෙල් බෙදීම, අනිකුත් දේවල් යථා විදුලි බලය යථා තත්ත්වයට පත් වුණාට ඒවා තාවකාලිකයි. ඒවා නැවත සම්පූර්ණ නිශ්චිතව ප්‍රතිසංස්කරණය කිරීම සඳහා විශාල මුදලක් රජයට වැය කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක තාම තක්සේරු කරලා නෑ. ඒක සරල නෑ. ඒ වගේම මේ සමහර ගම්මාන පිටින් අවතැන් වෙලා තියෙනවා. ගම්මාන පිටින් වැළලිලා ගිහින් තියෙනවා. සමහරුන්ගේ දෙමව්පියෝ නෑ, සමහරුන්ගේ දරුවෝ නෑ. ඒ අතරමං වෙලා තියෙනවා. ඒ දැන් රජය තීන්දුව කරලා තියෙනවා ඒ සියලු දෙනා නැවත පදිංචි කරවනකොට ඒ සියලුම ආරක්ෂිත තත්ත්වයන් බලලා ඒවා සිද්ධ කරන්න කියලා. එතකොට ඒ වෙනකන් ඔවුන් රැක බලා ගන්න ඕනේ. ඔවුන්ට ඒ නඩත්තු කටයුතු සිද්ධ කරන්න ඕනේ. දෙමව්පියෝ අහිමි වෙච්ච දරුවන්ට සම්පූර්ණම අධ්‍යාපනය දෙන්න ඕනේ රජයේ වියදමින්. ඒ සඳහා තීන්දුව තීරණ අරන් තියෙනවා. ඒ හින්දා මං හිතන්නේ රීබිල්ඩ් ශ්‍රී ලංකා කියන ඇකවුන්ට් එක ගොඩනගලා තියෙන්නේ ඒ සඳහා අතිවිශාල මුදලක් අවශ්‍ය වෙන හින්දා. ඉතින් මේ තත්ත්වය අපි අපේ සේවකයොත් එක්ක සාකච්ඡා කරා. සේවකයොත් එක්ක සාකච්ඡා කරාට පස්සේ අපේ සියලුම වෘත්තීය සමිති, මේ වෙනකොට වෘත්තීය සමිති 9ක් අපිට අත්සන් කරලා ලිපියක් දීලා තියෙනවා. ඒගොල්ලොන්ගේ අවමය දිනක වැටුප මේ සඳහා පරිත්‍යාග කරන්න එකඟයි කියලා. ඇත්තටම ඒක ඉතාමත්ම මං හිතන්නේ අපි ඒ අපේ වෘත්තීය සමිති සහ සියලුම සේවකයන්ට ස්තුතිවන්ත වෙන්න ඕනි. ඒ සඳහා ප්‍රමුඛ කාර්යයක් ආරම්භ කිරීම පිළිබඳව ඒ විතරක් නෙවෙයි, ඒගොල්ලෝන්ට සාමාන්‍යයෙන් අපේ තෙල් සංස්ථාවේ ලබා දෙනවා රුපියල් 500ක දීමන මුදලක් ලබා දෙනවා විනෝද චාරිකා සහ වන්දනා කටයුතු සඳහා යන්න. ඉතින් ඒ 2025 ඉතුරු මුදලත් 2026 සඳහා ඒ සඳහා වෙන් කරපු මුදලත් ඒ සේවකයෝ ස්ව කැමැත්තෙන් මේ අර මුදල සඳහා ලබා දෙන්න කැමැත්ත ප්‍රකාශ කරලා තියෙනවා. ඒ හින්දා මං හිතන්නේ අපි ඒක ඒ මුදල් අපි ලබන සතිය ඇතුළත ඒ අර මුදලට බැර කරන්න බලාපොරොත්තු වෙනවා. මේක රටටම ආදර්ශයක්. මේක තමයි විය යුත්තේ. එකතු වෙලා අපිට මේ රට ගොඩ නැගිය හැකි කියන එකට දෙන පණිවිඩයක් හැටියට තමයි මේ දකින්නේ. මේකෙදි ඔයගොල්ලෝ දන්නවා ඛනිජ තෙල් සංස්ථාවේ තියෙන වෘත්තීය සමිති බහුතරයක් දේශපාලන පක්ෂවලට සම්බන්ධ ඒවා. ඒ පක්ෂ පාට සියල්ල පැත්තකට තියලා අපි එකාවන්ව නැගිටින්න ලේස්ති කියන පණිවිඩය තමයි මේ දෙන්නේ. ඒ සඳහා ඒ වෙනුවෙන් ඇත්තටම සභාපතිවරයා හැටියට, කළමනාකාර අධ්‍යක්ෂකතුමා හැටියට අපි අපේ ප්‍රණාමය, ස්තුතිය අපේ සේවකයන්ට පළ කරනවා..